සසර කල්පාන්තරයක් බොහෝ කාලයක් තිරහත් කාලයක් තිර අද පවතිනා බුදු වණ්ඩ අලුත් නුවර දැඩි මොණ්ඩ දේවතා බණ්ඩාර නම් වූ දෙවි මහා රාජෝත්තමයාණනි, ඔබ වහන්සේ අද දිනාසේදී සූසට ආභරණින් සැරසීලා රන් කිරුළ දරාගෙන ශ්‍රී හස්තයෙන් රන් සෝලු දරාගෙන සැවොලින්ද වාහන ආරූಢ මේ ලොව තුල බලා වැජඹෙන අද දිනාශ්‍රේ ඔබ වහන්සේ කක්සඳ කෝණාගම කාශ්‍යප ගෞතම කියන සතර වරන් බුදුවරුන් වහන්සේලාගේ වරන් විවරණයෙන් වැඩ වාසස්ථානය කරන ඔබ වහන්සේ වෙනුවෙන් වසරක් පාසා පෙරහර මංගල්‍යයක් කොට පූජෝපහාර කරන මේ මූලස්ථානයෙන් බලා වදාරනා වූ දේව සත්තානුබල මහිතාවයක් පවතිනවා සත්‍ය නම්. වරකාපොළ ප්‍රදේශයෙන් දරුවෝ පැමිණිලා බුදුවන්ඩ ඔබ වහන්සේට පුණ්‍යානුමෝදනා සිදු කොට පුද පඳුරු තබලා පිහිට ආශිර්වාදය පතනවා. බුදුවන්ඩ විදේශගතව සිටින මේ දරුවාගේ දූ දරුවනට ආශිර්වාදය පතනවා. බුදුවන්ඩ ඒ දරුවෝද මේ ඇත්තෝද නිරෝගී සුව මහත්තයා නම කියන්න ඕනද? රැකදී වදාරලා දෙන්න බුදුවන්ඩ සැලකර කියා තින්නේ ඇස්වා කටවා හෝහා නවග්‍රහ බල මණ්ඩලයේ අපලවල් වලින් පැමිණ තිබෙන දෝෂ දුරු කර දීලා කර කියන රැකී රක්ෂා ගේ දොර අධ්‍යාපනික රථ වාහන ව්‍යාපාර ආදී කටයුතු වලින් දරුවනට ජයඵල ඉටු කරගන්නට ආශිර්වාද ලබා දෙන්නට දැන වූවාද නොදැන වූවාද වැරදි ඇත්තේ නම් සමා කරලා මේ ලෙසට ආශිර්වාදය පතාගෙන පැමුණුනා වූ දරුවන්ගේ කාරණා ඉටු කරගන්නට ආශිර්වාදය ලබා දීලා දැනත් වුණාද නොදැනත් වුණාද වැරදි ඇත්තේ නම් සමා කරලා පිනට හැරලා මේ දරුවන් කීවා වූ මේ කාරණාවල් හොඳාකාරවම කක්ෂද කෝණාගම කාශ්‍යප ගෞතම කියනා වූ සතර වරන් බුදුවරුන් වහන්සේලා වෙනුවෙන් පොත් හතරේ රිදී විහාරේ මක්කම අනුරාධපුරේ ජය ශ්‍රී මහා බෝධීන් වහන්සේ වෙනුවට ඉටු කරලා දෙන්ට 89203 කාන්තාවල් කල් කර්ම යක්ෂ ප්‍රේත දෝෂ දුරු කරලා නවාතැන් පල් වාඩිය භූමිය තුල ඇතුළත් වුණාද දන්නා අය නොදන්නා අය හරකා බානා ගෙදර දොර ගහ කොළ රැකලා දීලා මේ කිව්වා වූ කාරණාවල් සියල්ල. දළදි හස්ති රාජය කිරියති වෘක්ෂයට දව දුන්නාසේ ඉටු කරවන්ට ආපති බුදුවන්ට.